ඉතින් දැන්ටමත් කැම්පින් කරනවද? එහෙම නැත්නම් අනාගතයේදී කැම්පින් වලට එකතු වෙන්න ආසාවෙන් ඉන්න කෙනෙක්ද? මේ කවුරු වුණත් ඔයා අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඉවරනකම්ම බලන්න ඕනේ. මොකද බීච් සයිඩ් එක කැම්පින් කරනකොට ඔයා දැනන් ඉන්න ඕනේ හැම දෙයක්ම මේ වීඩියෝ එකෙන් අපි කතා කරනවා. ඒ වගේම TRAVELGEARS YouTube channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කර සිටිනවා. මොකද සෑම දවස් 4කට වරක්ම අපි අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා. එහෙනම් අපි ආ වීඩියෝ එකට. මගේ නම කීසිත් කවේජ. ටිප් නම්බර් 1 කැම්පින් ටෙන්ට් එක සෙටප් කිරීම. ඉතින් අපි දන්නවා සාමාන්‍යයෙන් බීච් සයිඩ් එක කියලා කියන්නේ හුළඟ ගොඩාක් වැඩි තැනක්. ඉතින් මේ වගේ හුළඟ වැඩි තැනක කැම්පින් ටෙන්ට් එකක් සෙටප් කරනකොට අපි අනිවාර්යයෙන්ම සුළම් බාධකයක් තියෙන තැනක තමයි කැම්පින් ටෙන්ට් එක සෙටප් කරන්න ඕනේ. ඒ කියන්නේ ගස් පොලිමක් වෙන්න පුළුවන්, ගලක් වෙන්න පුළුවන්, මේ ඕනෙම දෙයක්. කොහොම හරි ඒ දෙයින් හුළඟ ආවරණය වෙන්න ඕනේ. උදාහරණයක් විදිහට මේ තියෙන ගස් පොලිමක් කියලා හිතන්නකෝ. එතකොට ඔයා මේ ගස් පොලිමට පිටිපස්සෙන් කැම්පින් ටෙන්ට් එක සෙටප් කරනකොට මේ පැත්තෙන් ඉඳන් හමාගෙන යන හුළඟ මේ ගස් පොලිමේ වැදිලා හුළඟ පාලනය වෙලා තමයි ඔයාගේ කැම්පින් ටෙන්ට් එක හරහා හුළඟ හමාගෙන යන්නේ. හැබැයි බැරි වෙලාවත් මෙන්න මේ ගස් පොලිම නැතුව ඔයා කැම්පින් ටෙන්ට් එක සෙටප් කරලා තිබ්බොත් මේ පැත්තෙන් එන හුළඟ කෙලින්ම කැම්පින් ටෙන්ට් එක හරහා තමයි හමාගෙන යන්නේ. ඉතින් අන්න එතකොට ඔයාගේ කැම්පින් ටෙන්ට් එක ඉරෙන්න පුළුවන්, කැඩෙන්න පුළුවන්, ඩැමේජ් වෙන්න පුළුවන්. කොටින්ම කිව්වොත් ඔයාට කැම්පින් ටෙන්ට් එකේ ඇතුලේ නිදා ගන්න පවා අමාරු වෙන්න පුළුවන්. අන්න ඒකෙන්ද බීච් සයිඩ්ස් වල කැම්පින් ටෙන්ට් සෙටප් කරනකොට හුළං ආවරණයක් තියනවද කියන එක ගැනත් අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න. Tip number 2 get the right gear for beach camping. ඒ කියන්නේ beach side එක camping යනකොට අපි මොන වගේ දේවල්ද අරන් යන්න ඕනි කියන එක. ඉතින් සාමාන්‍ය beach side එක වගේම ඕනිම තැනක camping එකක් යනකොට අපි මෙන්න මේ පේනවා වගේ ලිපක් සහ ගෑස් එකක් අරගෙන යනවා. ඉතින් ඉස්සරින්ද අපේ videos බලපු කට්ටියට නම් මේ සම්බන්ධ හොඳ දැනුමක් තියෙනවා. හැබැයි ඔයා අලුතින් අපේ වීඩියෝස් බලන්නේ මම ටක් ගාලා මේක ගැන ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. ඉතින් සාමාන්‍යයෙන් අපි ඉස්සර කැම්පින් කරනකොට අපි කෑම හදාගන්න වැඩවලට පාවිච්චි කරේ දරලිප. ඉතින් දරලිපේ කෑම උයනකොට අපි දර හොයන් එන්න ඕනි, ලිපට පිඹින්න ඕනි, ගොඩක් වෙලා යනවා. මේ වගේ ප්‍රශ්න ගොඩාරියක් තිබ්බා. ඉතින් අන්න ඒකට හොඳ සොලියුෂන් එකක් විදිහට තමයි TRAVELGEARS අපි මෙන්න මේ කැම්පින් ස්ටෝව් එක සහ ගෑස් එක ඉන්ට්‍රොඩියුස් කරන්නේ. ඉතින් මෙන්න මේ ස්ටෝව් එකනෝ ගෑස් එකනෝ අපිට හැකියාවක් තියෙනවා. අපි ගෙදර කෑම උයා ගන්නවා වගේම ගොඩක් ඉක්මනට ගොඩක් ලේසියෙන් ගෑස් වලින්ම අපිට අවශ්‍ය කෑම බීම ටික හදාගන්න. ඉතින් අන්න ඒකින්ද කැම්පින් යනවා නම් මෙන්න මේ ඉක්විප්මන්ට් දෙකත් අනිවාර්යයෙන්ම අරගෙන යන්න. රයිට්. ඉතින් බීච් සයිඩ් එකේ කැම්පින් කරනකොට අපි අනිවාර්යයෙන්ම අරන් යන්න ඕනේ wind proof camping stove එකක්. මම ඔයාලට ෆොටෝ එකක් දාන්නම්. ඉතින් මෙන්න මේ wind proof stove එකේ තියෙනවා වටේ wind break එකක්. ඉතින් මෙන්න මේ wind break එකක් තියෙන කැම්පින් stove එකක් ඔයාගේ අතේ තියෙනකොට ඔයාට හැකියාවක් තියෙනවා මුහුදු හුළඟෙන් කිසිම බාධාවක් නොවි ඔයාගේ කැම ටික හදාගන්න. ඉතින් සාමාන්‍යයෙන් අපි දන්නවා හුළඟට දැල්ල නිවෙනවනේ. අපේ ලිපෙන් අපිට ලබා දෙන දැල්ල හුළඟට නිවෙනවා. ඉතින් ඒක ඇත්තටම ලොකු කරදරයක්. හැම වෙලෙම ලිප පත්තු කර කර ඉන්න බෑනේ. ඉතින් අන්න ඒකින්ද අනිවාර්යයෙන්ම wind break එකක් තියෙන කැම්පින් stove එකක් විතරක් buy කරන්න. Tip number 3 learn how to anchor your camping tent in sand. ඉතින් ඒ කියන්නේ අපි දන්නවා සාමාන්‍ය beach side එක කියලා කියන්නේ අනිත් තැන් වලට වඩා හුළඟ ගොඩාක් වැඩි තැනක්. ඉතින් මෙන්න මේ වගේ තැනක කැම්පින් කරනකොට අපේ කැම්පින් ටෙන්ට් එක හුළඟට ගහගෙන යන්න තියෙන සම්භාවිතාවය ගොඩාක් වැඩි. ඉතින් අන්න ඒකට හොඳ සොලියුෂන් එකක් විදිහට කැම්පර්ස්ලා කරන්නේ ඒකට පෙග් එකක් ගහනවා. ඒ කියන්නේ කූඤ්ඤ. ඉතින් මෙන්න මේ කූඤ්ඤ ගහන්නේ කැම්පින් ටෙන්ට් එකයි පොළොවයි සම්බන්ධ කරලා. ඉතින් මෙහෙම ගැහුවට පස්සේ සාමාන්‍යයෙන් පස් පොළවක නම් කැම්පින් ටෙන්ට් එක හුළඟ යන්නේ නැහැ. හැබැයි අපි කතා කරන්නේ වැලි පොළවක් ගැන. ඉතින් මෙන්න මේ බීච් සයිඩ් එකේ තියෙන වැලි පොළවේ අපි කොහොමද පෙග් එකක් ගහන්නේ? ඉතින් ඔයා ගාව තියෙන චයිනීස් කැම්පින් ටෙන්ට්ස් වලට හම්බෙන පෙග් එකක් නම් ඒ පෙග්ස් මේකට හරියන්නේ නැහැ. ඉතින් සාමාන්‍ය බීච් සයිඩ් වල කැම්පින් කරනකොට ඒකටම සුවිශේෂී පෙග්ස් තියෙනවා. උදාහරණයක් විදිහට MSR Blizzard stakes දක්වන්න පුළුවන්. ඉතින් ඔයත් බීච් සයිඩ් වල කැම්පින් කරනකොට මෙන්න මේ පෙග් එක අරන් යන්න මතක තියාගන්න. ඉතින් ඒක ඕඩර් කරන ලින්ක් එක මම ඔයාලට පල්ලෙහා description එකේ දාලා තියන්නම්. Tip number 4 bring a handheld dustpan. ඉතින් ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි දන්නවා අපි බීච් සයිඩ් එකේ කැම්පින් ටෙන්ට් එක සෙටප් කරලා අපි එහෙ මෙහෙ ඇවිදිනවනේ. ඉතින් අන්න එහෙම ඇවිදලා ආපහු කැම්පින් ටෙන්ට් එක ඇතුළට එනකොට අර වටපිටාවේ තියෙන වැලි ටික ඔක්කොම කැම්පින් ටෙන්ට් එකේ ඇතුළට එනවා. ඉතින් මෙන්න මෙහෙම අපිරිසිදු අපිට කැම්පින් ටෙන්ට් එකේ ඇතුළේ ඉන්න බෑනේ. ඉතින් අන්න ඒකෙන්ද කැම්පින් ටෙන්ට් එක සුද්ධ පවිත්‍ර කරගන්න අපි චූටි බ්‍රෂ් එකක් අරන් යන්න ඕනේ. ඉතින් මේක මහලුකු ලස්සන අයිටම් එකක් වෙන්න ඕනේ නැහැ. ගෙදර තියෙන එකක් හරි කමන්නේ නැහැ. මොකද අපිට අවශ්‍ය වෙන්නේ කැම්පින් ටෙන්ට් එකේ ඇතුළ පිරිසිදු කරගන්න විතරයි. ඉතින් අන්න ඒක කරගන්න ලේසි වෙන ඕනිම බ්‍රෂ් එකක් ඔයාට අරගෙන යන්න හැකියාවක් තියෙනවා. Tip number 5 dig a fire pit. ඉතින් ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් කන්දක් උඩ ගිනිමෙලයක් ගහනකොට අපි අමුතුවෙන් වලවල් හාර ඉන්නේ නැහනේ. අපි කෙලින්ම පස මතු පිට තමයි ගිනිමෙලේ ගහන්නේ. හැබැයි බීච් සයිඩ් වල මේක අපිට කරන්න බෑ. මොකද එතන තියෙන ජල වාෂ්ප, එතන තියෙන සුළඟ මෙන්න මේ වගේ දේවල් හින්දා අපිට ගිනිමෙලයක් පොළොව මතු පිට ගහන්න අමාරුයි.
ඒකෙන් හින්දා තමයි අපි වලක් හරන්නේ. ඒ කියන්නේ වැලි පොළොවනේ බීච් එකේ තියෙන්නේ. මෙන්න මේ වැලි පොළොවේ වලක් හරන්න තමයි අපිට තියෙන්නේ. ඉතින් මේ වල හයරුවට පස්සේ අපිට පුළුවන් මේක ඇතුළට දර දාලා සුපුරුදු විදිහටම ගිනිමැලයක් ගහගන්න. ඉතින් ඒ වගේම බීච් සයිඩ් එකයි ගිනිමැලෙයි සින්දුයි කියලා කියන්නේ වෙනමම වයිබ් එකක්. ඒක මම අමුතුවෙන් කියන්න අවශ්‍ය නැහැනේ. ඉතින් එතන සුන්දරත්වය කියලා නිම කරන්න බැරි තරම්. මොකද බීච් සයිඩ් වල කැම්පින් කරපු කට්ටිය දන්නවා මේක. මට මේ මෙතන එහෙම කියන්න අමාරුයි. කරපු කට්ටිය දන්නවා. ඉතින් ඒ වගේම ඔයා රැයට නිදා ගන්න කලින් ඔයා අර ගහපු ගිනිමැලේ නිවල නිදා ගන්නත් ඔයා මතක තියාගන්න ඕනේ. මොකද කැම්පින් වල තියෙනවා හරි ලස්සන රූල් එක. ඒක තමයි අපේ ගිනිමැලේ වටේටම වතුර තිබ්බත් ඒ ගිනිමැලේ ගහපු අපිම තමයි ඒ ගිනිමැලේ නිවන්න ඕනි. වතුර මත විශ්වාසය තියන්න යන්න එපා. සමහර කට්ටිය මම දැකලා තියෙනවා හිතන් ඉන්නවා අයියෝ ඒ ගිනිමැලේ නිකන් නිවිලේ අයි බං ඕක අවුලක් නැහැ. ඕක නිවන්න ඕනේ නැහැ. ඔහෙ තිබ්බදෙන් අවුලක් නැහැ. ඒ වගේ හිතන්න යන්න එපා. මොකද බීච් සයිඩ් එක කියලා කියන්නේ හුළඟ ගොඩක් වැඩි තැනක්. ඉතින් මෙන්න මේ හුළඟට බැරි වෙලාවත් ඔයාගේ ගිනිමැලේ තියෙන එක ගිනි පුපුරක් ඔයාගේ කැම්පින් ටෙන්ට් එකට ගියොත් අන්න එදා රෑ තමයි ඔයා කැම්පින් කරන අන්තිම රෑ වෙන්නේ. මොකද කැම්පින් ටෙන්ට් එකක් කියලා කියන්නේ ඔයාට හිතා ගන්නවත් බැරි තරම් ඉක්මනට ඇවිලෙන දෙයක්. ඉතින් අන්න ඒකින්ද අනිවාර්යයෙන්ම ඔයාලා නිදා ගන්න යන්න කලින් මෙන්න මේ ගිනිමැලේ නිවල යන්න. මේක පස්සලින් වැහුවත් එකයි වතුර දාලා නිව්වත් එකයි. කොහොම හරි වෙන්න ඕනේ ගිනිමැලේ නිවෙන එක. Tip number 6, keep an eye on the weather. ඒ කියන්නේ කාලගුණය ගැන හොඳ අවධානයෙන් ඉන්න. ඉතින් අපේ වීඩියෝස් ඉස්සරින් නම් බලපු කට්ටිය නම් මේ වෙනකොට weather report එක ස්ටඩි කරනවා ඇති කියලා අපි විශ්වාස කරනවා. ඔයා weather report එක ස්ටඩි කරන්නේ නැත්නම් අද ඉඳන්වත් ඒ වැඩේ කරන්න පටන් ගන්න. ඒ කියන්නේ අපි කැම්පින් ට්‍රිප් එක පිටත් වෙන්න කලින් ඒ ලොකේෂන් එකට තියෙන කාලගුණය මොකක්ද කියලා අපි දැනන් ඉන්න ඕනේ. එතනට තියෙන පායන කාලගුණයක්ද එහෙම නැත්නම් වර්ෂාව අධික කාලගුණයක්ද මෙන්න මේ දේවල් ගැන අපි දැනගෙන ඉන්න ඕනේ. ඉතින් කැම්පින් ට්‍රිප් එක පිටත් වෙන්න කලින් මේ දේවල් ගැන බලනවා වගේම ඒ කැම්ප් සයිට් එකට ගියාට පස්සෙත් කාලගුණය වෙනස් වෙනවද කියලා අපි හොඳට ඇහැ ගහගෙන තමයි ඉන්න ඕනේ. විශේෂයෙන්ම බීච් සයිඩ්ස් වල. මොකද ගොඩක් කට්ටිය බීච් සයිඩ් වල කැම්පින් එකක් යන්න බයයි. සුනාමියක් එයි මෙහෙම වෙයි මේ වගේ දේවල් හිතනවා. ඉතින් අනිවාර්යයෙන්ම බීච් සයිඩ් එක කැම්පින් යනවා නම් වෙදර් රිපෝට් එක ස්ටඩි කරලා යන්න. එතකොට ප්‍රශ්නයක් නැත්තේ නෑනේ. ඒ වගේම අනිවාර්යයෙන්ම ඩබල් ලේයර් කැම්පින් ටෙන්ට් එකක් අරන් යන්න. ඒ කියන්නේ කැම්පින් ටෙන්ට් ගත්තාම සිංගල් ලේයර් ඩබල් ලේයර් කියලා තියෙනවා. සිංගල් ලේයර් කියලා කියන්නේ පායන කාලේ යූස් කරන ඒවා. ඩබල් ලේයර් කියලා කියන්නේ වැස්ස කාලේ යූස් කරන ඒවා. ඉතින් අපි කැම්පින් එකක් යන්න කලින් අපි කොච්චර වෙදර් රිපෝට් ස්ටඩි කරත් අපිට හරියටම කියන්න බෑ අපි කැම්පින් කරන තැනට වහිනවද පායනවද කියලා. මොකද සාමාන්‍යයෙන් වෙද එක කියලා කියන්නේ ඕනිම වෙලාවක වෙනස් වෙන දෙයක්. ඉතින් අන්න ඒකින්ද කෝකටත් හොඳයිනේ ඩබල් එකක් අරන් ගියොත්. ඒ කියන්නේ වැස්සට තෙමෙන්නේ නැති කැම්පින් ටෙන්ට් එකක් අරන් ගියොත්. ඉතින් අන්න ඒකින්ද අනිවාර්යයෙන්ම ඕනිම තැනක කැම්පින් එකක් යනකොට ඩබල් ඒ ටෙන්ට් එකක් අරගෙන යන්න. ඉතින් ඒ වගේම ගෙදරින් පිටත් වෙන්න කලින් අනිවාර්යයෙන්ම වෙදර් රිපෝට් එක ස්ටඩි කරන්න. ඒ වගේම කැම්ප් සයිට් එකට ගියාට පස්සෙත් වෙද එක ගැන හොඳට ඇහැ ගහගෙන ඉන්න. මොකද කලින් කිව්වා වගේම වෙද එක කියලා කියන්නේ ඕනිම වෙලාවක වෙනස් වෙන්න පුළුවන් දෙයක්. Tip number 7, bring blankets for relaxation. ඉතින් ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් බීච් සයිඩ් එකේ කැම්පින් කරනකොට අපි කැම්පින් ටෙන්ට් එකේ ඇතුළේ ඉඳන් කැම්පින් කරන්න ආස නැහැනේ. අපි ආසයි චුට්ටක් එළියට බැහැලා මුහුදු වෙරළ ඉඳගෙන ඊට පස්සේ කන දෙයක් කාලා බොන දෙයක් බීලා මේ වගේ පොඩ්ඩක් රිලැක්ස් වෙන්න ආසයිනේ. හැබැයි මෙතන තියෙන ප්‍රශ්නේ තමයි බීච් එකේ ඉඳගත්ත ගමන්ම මුළු ඇඟ පුරාම වැලි ගෑවෙනවා. ඉතින් මේකට තියෙන හොඳම සොලියුෂන් එක තමයි ග්‍රවුන්ඩ් ෂීට් එකක් අරගෙන යන එක. ඉතින් ඔයාලට පුළුවන් මේ ග්‍රවුන්ඩ් ෂීට් එක ඔයාට කැමති ඕනිම තැනකින් එලලා ඒක උඩ ඔයාට අවශ්‍ය බඩු බාහිර ආදී තියාගෙන ඔයාගේ ආතල් එක ගන්න. ඉතින් අන්න ඒකින්ද බීච් සයිඩ් කැම්පින් කරනකොට මෙන්න මේ වගේ ග්‍රවුන්ඩ් ෂීට්ස් කීපයකුත් අරගෙන යන්න. එතකොට ඕගොල්ලන්ට වැලි ගෑවෙන්නේ නැතුව වැලි වලින් ප්‍රශ්නයක් නැතුව ඕගොල්ලන්ගේ ආතල් එක ඕගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් එක ඕගොල්ලන්ට අරගෙන ගෙදර එන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඉවරනකම් බැලුවා කියලා කියන්නේ බීච් සයිඩ් එක කැම්පින් කරන්නේ කොහොමද කියලා ප්‍රෝ ලෙවල් එකේ දැනුමක් දැන් ඔයා ගාව තියෙනවා. well done. ඉතින් ඊළඟ වීඩියෝස් වලට පොඩි ඔප්ෂන්ස් කීපයක් ලබා දෙන්න. number 1 කැම්පින් එකක් ගියාට පස්සේ අපි මොන වගේ කෑම ජාතිද උයන්න සුදුසු. ඉතින් ඔයාට ඒ සම්බන්ධ හරි දැනුමක් නැත්නම් අනිවාර්යෙන් number 1 කියලා පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ගොඩක් කට්ටිය number 1 කියලා කමෙන්ට් කරලා තියෙනවා නම් අපි අනිවාර්යෙන් ඒ වීඩියෝ එකත් අනාගතයේදී travel gears YouTube channel එකේ අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම number 2 විදිහට ගොඩක් කට්ටිය කැම්පින් නොයන්න ප්‍රධාන හේතු සහ ඒවට විසඳුම්. ඉතින් අපිට ඒ ගැනත් වීඩියෝ එකක් කරන්න පුළුවන්. ඉතින් ඒ වීඩියෝ එකත් ඔයා බලන්න ආසයි නම් අනිවාර්යෙන් number 2 කියලා පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් කලින් වගේම ගොඩක් කට්ටිය number 2 කියලා කමෙන්ට් කරලා තියෙනවා නම් අපි අනිවාර්යෙන් ඒ වීඩියෝ එක travel gears YouTube channel එකේ අනාගතයේදී අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. number 1 number 2 කැමති එකක් කමෙන්ට් කරගෙන යන්න. ඉතින් අපි හැමදාමත් කියනවා වගේ මේ දැනුම ඔයා ගාව විතරක් තිබ්බට මදි. මේවා අනිවාර්යෙන් ඔයාගේ යාළුවෝ අතරටත් ෂෙයා වෙන්නම ඕනේ. මොකද ඔයා විතරක් හොඳ ඩ්‍රයිවර් කෙනෙක් වුණාට මදි. ඔයාගේ වටේ ඉන්න අනිත් ඩ්‍රයිවර්ස්ලාත් හොඳ ඩ්‍රයිවර්ස්ලා වුණොත් විතරයි ඔයා පාර යනකොට ඔයාගේ ආරක්ෂාව තහවුරු වෙන්නේ. ඉතින් අන්න ඒකින්ද මේ channel එකේ තියෙන වීඩියෝස් වල links පුළුවන් තරම් ඔයාගේ යාළුවෝ අතරට share කරන්න. වැඩි ඕනේ නැහැ.
ඔයත් එක්ක කැම්පින් කරන සෙට් එක අතරට ෂෙයා වුණා නම් හොඳටම ඇති. මොකද කිසි දෙයක් නොදැන කැම්පින් යනවට වඩා දෙයක් දැනගෙන කැම්පින් යනකොට ඕගොල්ලන්ට ගන්න පුළුවන් ආතල් එක ගොඩාක්ම වැඩි. කිසි දෙයක් නොදැන කැම්පින් කරන කට්ටිය කන්නේ කටු විතරයි. ඉතින් කටු ගන්න ඕනේ නැහැනේ මේ වගේ වීඩියෝස් YouTube එකේ තියාගෙන. අන්න ඒකෙන්ද පුළුවන් තරම් මේ වීඩියෝස් ෂෙයා කරන්න, පුළුවන් තරම් මේ වීඩියෝස් බලන්න, මේ දැනුම එකතු කරගන්න. ඉතින් අන්න එතකොට ඔයාටත් හැකියාව ලැබෙනවා හොඳ සෙට් එකක් එක්ක කැම්පින් ගිහිල්ලා හොඳ ආතල්ලයක් අරන් ගෙදර එන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එක මොකක්ද කියලාත් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න යන්න. එහෙනම්